నమస్కారవే యేసు సమీదుని దివ్య శ్రీ పూపే వసనా విసిమిన్ అపేరో దుఃఖ నివా సనసీమ దేనా వేదనావిన్ సిత్ అవుల్వియావే సరణే పతా మాసితట సనసీమదీదు కందరాని భువే సమీదా ఉసులనాతనని ఎన్ సమయ పత మార్గయద జీవనయద సత్యయ ఉభయ సమిది మాకే సదా యేసు సమీదుని దివ్య శ్రీ పూపే వసనా నమస్కారవే యేసు సమీదుని దివ్య శ్రీ పూపే వసనా వేదివా వెసిమిన్ అపేరో దుఃఖ నివా సనసీమ దేనా నమస్కార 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 Anangeda putra anangeda shudhatme anangeda namen amen apasamin vana jesus christus vahansege vara prasadayat devi piya ananke premayat shudhatme ran vahansege sahabhagi kamat oba siyallan samaga pavatiwa oba samagada pavatiwa ඇඳින්වීම අද සාන්ත සභාව දිව්‍ය සප්‍රසාද මංගෝලොත්සවය සමරයි ජේසුස් ක්‍රිස්තුස් ස්වාමින් වහන්සේගේ දුක්ප්‍රාප්තිය හා මරණයේ සිහිවීම ලෙස මේ පුදුමාකාර ප්‍රසාද නිදාණය අපට ලැබී ඇත රොටී සහ මසුන් දෙදෙනාගෙන උන්වහන්සේ ස්වර්ගයේ දෙස බලා ආශිර්වාද කර ස්වර්ගීය ක්‍රියාවක් ලෙස උන්වහන්සේ සේක මෙම භෝජනය දෙවි පියාණන් වහන්සේ සිය සෙනඟ කෙරෙහි දක්වන අසීමිත ප්‍රේමයේ ප්‍රකාශනයකි අපට ලැබී ඇති මෙම දීමනාවට තුති පුදමින්
mema divya pooja yagayata sahabhagi wemu. Christus wahanse thula mam premawanta sahodara sahodarayani. Ada sudu sabhave itha uttuma mangalyayak thamai sudu divya saprasade swamin wahansege mangalaya. Sudu paulu thama apita mathak kara denawa api nusudusu lesa un wahansege sri shariraya saha sri rudiraya anubhava kara paaniya karanawa nam api karanne labanne un wahanseva nemei shapayak kiyala. Apoi, jivitei thul api monataram avasavul nusudusudese un vahansa labaganed. Un vahansa jivitei dunna kurusa gasedi. Da maha brahaspatinda sidukala deya un vahansa kriyavata negua kurusa gasedi. Ma venuen un vahansa ge jivitei puja kala. Namut mage pratichare kumakta. ඒ ස්වාමීන් වහන්සේව නුසුදුසු ලෙස මං කුපමණ වතාවක් පව් කිලිට පිටින් ලබාගෙන ඇද්ද අපි උන් වහන්සේ ඉදිරියේ ගැඹුරු මනස්ථාපනයකට පිවිසෙමු. Venuin mage jeevite pudadunna pudadunna kurusi oba venuin madukvinna e obata adare nisa ma obata adare mage jeevitaya ma kuruse pudadunna mage jeevitaya ma kuruse pudadunna abe un wahansege de paamula wetila samawa illamu ape nusudusu lesa un wahanseva laba gattu e hama avasavak sihikara ape jeevitha thula kadennata bedagannata beriva hiti avasa sihikara samawa illamu oba dipa namada ayadimu kama kurusiye paamule weda wedi ayadimu kama kurusiye paamule ubade paanamada ayadimu kama kurusiye paamule weda wedi ayadimu kama kurusiye paamule un vahan sege dayat depaya siduru karagatte ma nisai divasa prasadika jeevithayak tulin un vahanse apo kandawanne kadenna midenna bedaganna ese beru avasayati samawa venuwe magi dayat depa siduru na siduru kurusiye mage laya palila rudiraya galuwa rudiraya galuwa e ubata adare nisa ma ubata adare nisa mage jeevithaya ma kurusiye pudadunna mage jeevithaya ma kurusi pudadunna sila balati deviyan wahanse apata karuna kara
apoi pau kama kara sada jivane dapa pamunuvana sekva. Amen. Swamini karuna kalamanava, Swamini karuna kalamanava, Swamini karuna kalamanava, Swamini karuna kalamanava, Krishuni karuna kalamanava, Krishuni karuna kalamanava, Krishuni karuna kalamanava, Krishuni karuna kalamanava, Swamini karuna kalamanava, Swamini karuna kalamanava. Loka samu mewwated jeeva sat rakkaden devindut mahima ve. Jesus Christ, Lord of all,
deva putra Jesu Christo loka kapa Doralala samigalalo Babu andakaraye vesena Apa hata duna mena Karuna samigalalo Babu andakaraye vesena Apa hata duna mena Karuna జీవన దాయక భోజనే వన యేసుస్ క్రిస్టస్ స్వామిని మే భోజనేన్ వలందన కిసవే కవర కలకదేవత్ వినాశేడ పత్నవన్నేయ మా దహ గన్న నసనత్ జీవత్ వన్నేయై వదాలావు శుదౌ స్వామిని దివ్య సప్రసాదిక జీవితయక్ తులిన్ ఒబ వహన్సేట సాక్షి దరన్నట අප හේතුවන්තයන් කළ මැනවා. අපේ ජීවිතය කඩා බෙදා ඒ දිව්‍ය සප්‍රසාදික පැවැත්මකට අප පවුල්ද ඇතුළත් කළ මැනව. ඔබ වහන්සේ සදහටම වැඩ සිටිනසේක රජකම් කරනසේක. ආමෙන්. වාඩි වන්න. පළමුවන දේව කියවීම උප්පත්ති පොතෙන් උපුටාගත් පාඨයකි. තවද සාලේම්හි රජ වූ පරමෝත්තම දෙවියන් වහන්සේගේ පූජක වූ මෙල්කී සදෙක් පූප සහ මිදියුෂ ගැනවිත් ඔහුට ආශිර්වාද කරමින් අහසත් පොළවත් මවා වදාළ පරමෝත්තම දෙවියන් වහන්සේගේ ආබ්‍රහම්ට ආශිර්වාද කරන සේක්වා. ඔබේ සතුරන් ඔබ අතට පාවා දුන් පරමෝත්තම දෙවියන් වහන්සේට තුති පැසසුම් වේවායි කීවේය. ආබ්‍රහම්ද සියල්ලෙන් දසයෙන් එක් ඔහුට දුන්නේය. දේව වාක්‍යසේය. දෙවියන් වහන්සේට සෝස්ර වේවා. පිළිතුරු ගිය ඔබගේ පිළිතුර ඔබ වනාහි සදහටම පූජකයකි. ඔබ වනාහි සදහටම පූජකයකි. සමිදානෝ මා සමිදුන් කතාකොට මා නුඹේ සතුරන් නුඹේ පායඩලන තෙක් මාගේ දකුණු පස අසුන් ගන්නයි වදාළසේක. ඔබගේ පිළිතුර ඔබ වනාහි සදාටම පෝෂකේකි. සමිදානන් සියොන්හි සිට ජයකුන්තේ ඔබ අතර දුන් විට ඔබේ සතුරන් මැද රජකම් කළ මැනව. ඔබගේ පිළිතුර ඔබ වනාහි සදහටම පූජකේකි. ඔබ සතුරන් සමග සටන් කරන දවසේදී ඔබේ සෙනග සිය කැමැත්තෙන් ඔබට එකතු වන්නෝය. ඔබගේ පිළිතුර ඔබ වනාහි සදහටම පූජකේකි. අලුයම පිනිමෙන් ඔබේ තරුණය ඔබ වෙත පැමිණිති. නුඹේ මෙලේකි සද්ගේ පරපුරෙන් සදහටම පූජකයෙක් යැයි සමිදානෝ දවුලසේක. එය වෙනස් නොකරන සේක. ඔබගේ පිළිතුර ඔබ සදහටම වනාහි පූජකයකි. දෙවන දේව ප්‍රකාශනය ශුදෝ පාවලුතුමන් විසින් කොරින්තුවරුන්ට ලියන ලද පළමුවන හසුනෙන් කොටසකි. මා ඔබට ඉගැන්වූ මේ පිළිවෙතම ස්වාමින් වහන්සේගෙන්ම ලැබුවෙමි. එනම් ස්වාමින් වන ජේසුස් වහන්සේ පාවා දෙන ලැබූ රාත්‍රියේදී පූපයක් රැගෙන ස්තුති කොට කඩා මෙය ඔබ උදෙසා
දෙන මාගේ ශරීරයයි මා සිහි කිරීම පිණිස මෙය කරන්නයි වදාළසේක. එලෙසම රාත්‍රී කෑමෙන් පසු කුසලානද රැගෙන මේ කුසලාන මාගේ රුධිරයෙන් පිහිටවන නවගිවිසුමයි. යම් පමණ වර ඔබ මෙයින් පානය කරන්නහොද එපමණ වර මා සිහි කිරීම පිණිස මෙය කරන්නයි වදාළසේක. ඔබ යම් පමණ වර මේ පූප අනුභව කරන්නහොද මේ කුසලානෙන් පානය කරන්නහොද එපමණ වර ස්වාමින් වහන්සේ වඩිනතුරු ඔබ උන්වහන්සේගේ මරණය ප්‍රකාශ කරන්නහොය. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට සෝස්ත්‍ර වේවා. සාදුකාරය. ගොයමු හල්ලෙලූයා සමිදුන්ට. ගොයමු හල්ලෙලූයා සමිදුන්ට. ගොයමු හල්ලෙලූයා. ගොයමු හල්ලෙලූයා. ගොයමු හල්ලෙලූයා සමිදුන්ට. හල්ලෙලූයා හල්ලෙලූයා. ස්වර්ගයෙන් පහළවන ජීවනදායක භෝජනයේ මමය. යමෙකු මේ භෝජනය වැළඳුවහොත් ඔහු සදහටම ජීවත් වන්නේ යයි ස්වාමින් වහන්සේ වදාළසේක. අලෙලුයා. ගොයමු අලෙලුයා සමිදුන්ට. ගොයමු අලෙලුයා සමිදුන්ට. ගොයමු හල්ලෙලූයා. ගොයමු හල්ලෙලූයා. ගොයමු හල්ලෙලූයා සමිදුන්ට. ස්වාමීන් වහන්සේ ඔබ සමග වෙනසේක්වා. ඔබ සමගද වෙනසේක්වා. සුවිශේෂක සුදවර ලුක්තුමන් විසින් ලියා තිබෙන දේව වාක්‍ය නම් මෙසේය. ස්වාමිනි ඔබ වහන්සේට මහිමය වේවා. සියල්ලෝ ආහාර වළඳා තෘප්තිමත් වූහ. ධර්මදූත සේවාවට යනු ලැබූ ශ්‍රාවක ආපසු පැමිණ තමන් කළ සියලු දේවුන් වහන්සේට දැන්වූහ. එවිට උන්වහන්සේ ඔවුන් සමග විවේක සුවය සඳහා බෙත්සයිදා නම් නුවරකට ඉවත් වී ගියසේක. ඒ සමූහයේ පත්තසා උන්වහන්සේ පසුපසෙ ගියහ. උන්වහන්සේ ඔවුන් පිළිගෙන දෙවියන් වහන්සේගේ රාජ්‍යය ගැන ඔවුන්ට වදාරා සුවය අවශ්‍ය වූ අය සුව කළසේක. සවස් වේගන එත්ම 12 දෙනා උන්වහන්සේ වෙත අවුත් මෙහි අප සිටින්නේ පාළු ප්‍රදේශක බැවින් අපට ගම් නියංගම් හා ගොවි ජනපදවලට ගොස් නවාතැන් හා කෑම සපයා ගන්නා පිණිස සමූහය හැරිය මැනවයි උන්වහන්සේට කී. උන්වහන්සේ උන්ට කෑමට යමක් දෙන්නයි වදාළසේක. අප ළඟනම් පූප පහකට හා මසුන් දෙදෙනෙකුට වඩා නැත. කොළ යුතු දේ නම් අප ගොස් මේ මුළු සෙනගට කෑම මිලදී ගැනීමයයි ඔහු කීය. එසේ කීවේ පුරුෂයන් 50,000 පමණ එහි සිටි බැවිනි. ඊට උන්වහන්සේ උන් 50 දෙනා බැගින් කාණ්ඩ වශයෙන් හිඳුවන්නයි ශ්‍රාවකයන්ට වදාළසේක. ඔහු එසේ කොට හැම දෙනම හිඳගන්නට සැලැස්සූහ. එකල උන්වහන්සේ පූප පහත් මසුන් දෙදෙනාත්ගෙන ස්වර්ගයේ දෙස බලා ආශිර්වාද පවසා ඒවා කඩා සමූහය ඉදිරියේ තබා තබන පිණිස ශ්‍රාවකයන්ට දුන්සේක. සියල්ලෝම කා තෘප්තියට පැමිණියහ. ඔවුන් කැපස ඉතුරු කැබලි වලින් කුඩා 12 රැස් කරගන්නාලාදී.
සමිදානන් වහන්සේගේ ගැලවීම දායක සුභාරංචිනම් මෙසේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. සුදත් සුරේඳුනි ස්පර්ශ කළ මැන මුවට නැගෙන සෑම වදනක් සිතට නැගෙන සෑම සිතුවිලි සුදත් බලයෙන් පිළිතිරේවා. සුදත් සත්වර ඔබ කෙරෙහි වේවා. ඔබට ආසී වාරිවන්න. ක්‍රිස්තුස් වහන්සේ තුල මම ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, අද ශුද දිව්‍ය සප්‍රසාදේ මංගල්‍ය දින ජේසුස් වහන්සේගේ ආදරය ප්‍රකාශ කිරීම සඳහා උන්වහන්සේ අපිට දුන්නේ දෙයක් නෙමෙයි, උන්වහන්සේ අපිට දුන්නේ උන්වහන්සේගේම ජීවිතයයි. එහි උපරිම සංකේතය තමයි ශුද දිව්‍ය සප්‍රසාදේ ස්වාමීන් වහන්සේ. දැන් අද අපේ කේවීම් දේශ බලනකොට අපි දැක්කා පුරාණ ගිවිසුමේ සඳහන් වුණා මෙල්කිසදෙක් කියලා පූජකතුමෙක් ගැන සඳහන් වුණා. කවුද මේ මෙල්කිසදෙක් කියලා කියන්නේ? මෙල්කිසදෙක් උත්පත්ති පොතේ සඳහන් වෙනවා පූජකයෙක්, ඔහු උත්තම පූජකයෙක්. ස්වාමීන් වහන්සේ ඔහුට කියනවා ආබ්‍රහ්ම ගිහිල්ලා ආශිර්වාද කරන්නට කියලා. ඔහු යන්නේ මොනවද රගෙන යන්නේ? පූප සහ මිදියුෂ අරගෙන ගිහිල්ලා තමයි මේ ආබ්‍රහ්ම පසු තමයි ඔහු ආබ්‍රහම් වෙන්නේ, ඔහු ආශිර්වාද කරනවා. එතකොට ඒක අපිට මේ දිව්‍ය සප්‍රසාදයේ పూర్ව සලකුණක් හැටියට තමයි ඉදිරිපත් කරන්නේ. දැන් මේ පූජක පැලැන්ති දෙකක් තිබුණා, ආබ්‍රහම්ගෙන් පැවතෙන පූජක පැලපතත් මෙල්කිසදෙක්ගෙන් පැවතෙන පූජක පැලපතත් කියලා. ඒත් එක්කම අපි දකිනවා ශුද පාවුලතුමා කියනවා අපිට, ඔබ මෙම පූපය වළඳන මේ කුසලාණෙන් පානය කරන සෑම විටම සමිදානන් වහන්සේගේ මරණය සිහි කරනවා. දැන් මේ වචන සුදෝ පාවුලතුමා ජේසු එක්ක අන්තිම රාත්‍රි භෝජනය වළඳපු කෙනෙක් නෙමෙයි. නමුත් හරියට ඔහු කතා කරන්නේ එතන හිටියා වගේ. මොකද කොරින්ති සංඝයේ තුල මේ දිව්‍ය සප්‍රසාදීය පිළිවෙත හරියට කෙරුවේ නැහැ. එනිසා තමයි සුදෝ පාවුලතුමා කියන්නේ ඔබ නුසුදුසු ලෙස උන්වහන්සේගේ ශරීරයෙන් රුධිරයෙන් අනුභව කර පානය කරනවා නම් ඔබ එය උන්වහන්සේව නෙමෙයි ශාපයක් ලබන්නේ කියලා. දැන් බලන්න එහිදී උන්වහන්සේ අපිට ප්‍රකාශ කරනවා බොහොම ලස්සනට ඉදිරිපත් කරනවා මේ දිව්‍ය සප්‍රසාදී පිළිවෙතේ කොටස්. උන්වහන්සේ පූපයගෙන තුති පුදා එය කඩා බෙදා දෙනවා. එතකොට දිව්‍ය සප්‍රසාදය කියලා කියන්නේ මෙන්න මේ අපිව ගන්නට අපි ඉඩ දෙන්නට ඕනේ ස්වාමීන් වහන්සේට. අපිව ගන්නට ඒ වගේම ඒ තුලින් අපිට දෙවියන් වහන්සේට තුති පුදන්නට, ඊට පස්සේ අපිව කඩනවා උන්වහන්සේ,
අපිව කඩනවා උන්වහන්සේ. කඩන්නට ඉඩ දෙනවද අපි? කැඩුවේ නැත්තම් බෙදා දෙන්නට බෑ. දැන් බලන්න බයිබලීය ඉතිහාසයේ තුල දෙවියන් වහන්සේ බොහෝ අයව මේ දිව්‍ය සප්‍රසාදික ජීවිතයකට තෝරා ගත්තා. ආදම් සහ ඒවව තෝරා ගත්තට ඔවුන්ට කැඩෙන්නට බැරුව ගියා. ඔවුන් ස්වාමීන් දෙවි ස්වාමීන් වහන්සේව කඩන්නට උත්සාහ කළේ අකීකර වුණා. පාපයට නතු වුණා. යක්ෂයාගේ කැඩීමට තමයි ලක් උනේ. ඊට පස්සේ උන් වහන්සේ තෝරා ගන්නවා මෙන්න ආබ්‍රහම්ව කඩනවා. ඊසාක්ව කඩනවා, ජාකොබ්ව කඩනවා, ජෝසප්ව කඩනවා, මෝසෙස්ව කඩනවා, ජෝසුවාව කඩනවා, එලියාව කඩනවා, දිවස්වරුන්ව කඩනවා, ස්නාවක ජුවන්තමාව කැඩුවා. උන් වහන්සේ දාවිත්ව මහා පුදුමාකාර ලෙස කැඩුවා. ඊට පස්සේ තමයි උන් වහන්සේ ඒ චරිත දේව ජනතාව අතරට බෙදලා දුන්නේ. අවසානයේදී උන් වහන්සේ අපිට දකිනවා දේව මාතන් වහන්සේව දිව්‍ය සප්‍රසාදික ජීවිතයකට ඇතුල් කරනවා. ඒ දේව මාතන් වහන්සේව මහා පුදුමාකාර ලෙස කඩනවා. දේව මාතන් වහන්සේ ඉඩ දුන්නා දිව්‍ය සප්‍රසාදික ජීවිතයකට. ඊට පස්සේ අපි දකිනවා ජේසුස් වහන්සේ උන් වහන්සේ දෙවියන් වහන්සේගේම පුත්‍රයාව උන් වහන්සේ කුරුස ගසේදී මහා පුදුමාකාර ලෙස කඩනවා. කඩලා බෙදලා දෙනවා. මට පුංචි සිද්ධියක් මතක් වෙනවා මේ අවස්ථාවේදී. මම පූජාත්වරය ලබන්නට ප්‍රථමයෙන් හරියටම තව සතියක් දැන් තියෙනවා පූජාත්වරය ලබන්නට. ඊට පස්සේ අපි ඥානකාන්තියකට යන්නට ඕනේ. ඒ ඥානකාන්තියට යන්නට මත්තෙන් මම ගියා මගේ ආත්මික ප්‍රේතමාව මුණගැහෙන්න. ඒ ආත්මික ප්‍රේතමා තමයි ස්වර්ගස්ත විවදාල අතිගරු ඇන්සලින් ඩී ක්‍රූස් ප්‍රේතමා. හරිම ශුද්ධවන්ත ප්‍රේතමෙක්. ඉතින් මං උන් වහන්සේව හමු වෙන්නට ගිහිල්ලා මම හොඳ යහපත් පාපොච්චාරණයකුත් කරගෙන උන්වහන්සේගෙන් උපදෙස් ටිකක් ලබා ගන්නට උන්වහන්සේත් එක්ක පොඩ්ඩක් කතා බහ කළා. මට හම්බෙච්ච හරිම ලස්සන ඩයරි එකක් තිබුණා. ඒක ඩයරි එකක් විතරක් නෙමෙයි, ඒක ඩයරියේ ගොඩාක් දේවල් සඳහන් වෙලා තිබුණා. දේව වචනයක් තිබුණා. එක එක වටිනා කියමන් තිබුණා. මං හුඟක් හිතුවා මේක ගොඩක් මේ පීතමාට වැදගත් වෙයි කියලා. ඉතින් මම ඒක උන්වහන්සේට දුන්නා. උන්වහන්සේ ඒක අරගෙන බලලා කිව්වා මේක හරි වටිනා එකක් නේ ටෙරන්ස්. මේක හරි ලස්සනයි, හරි වටිනවා. ඉතින් ඔබ මේක මට දුන්නේ. මොකද උන්වහන්සේ ඒක තියාගන්න. මං කැමති උන්වහන්සේට ඒක දෙන්න. ඊට පස්සේ උන්වහන්සේ ඒ ඩයරි එක මෙහෙම පපුවට තද කරගෙන ටෙරන්ස් ඔයා මේක මටමද දුන්නේ? එහෙමයි පියාණනි. මං එහෙම කිව්වට පස්සේ උන්වහන්සේ හොඳට ඩයරිය පෙරලලා බැලුවා. බලල ඉවරලා මං ඉස්සරහම අරගෙන මෙහෙම ඔක්කොම පිටු ටික ඉරලා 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 දැම්ම බිමට. මගේ ඇස් දෙකේට කඳුළු ආවා. මං ඒ පියතුමා ගැන හිතාගෙන හිටපු දේ කඩා වැටුණා වගේ මට තේරුණා. මගේ වචන ඉස්සරහට ආවා. මං කිව්වා ෆාදර් මං ඔබ වහන්සේ ගැන හිතාගෙන හිටියපු විදිහේ කෙනෙක් නෙමෙයි බලාගෙන යද්දී ඔබ වහන්සේ කිසිම හිතප්පපුවක් නැති මිනිස්සෙක් වගේ කියලා මට දැනුනේ. මම වේදනාවෙන් කතා කළේ. උන්වහන්සේ බොහොම අහිංසක ලෙස hina වෙලා
මට කියනවා ටෙරන්ස් ඔයා මට මේ ඩයරි එක දීලා නැහැ. ඔයා මට මේ ඩයරි එක දුන්නේ නැහැ. මම කිව්වා ඇයි මම ඔබ වහන්සේට දුන්නේ පියාණනි? නැහැ ටෙරන්ස්. ඔයා ඒක ඔයා ළඟ තියාගෙනයි දීලා තියෙන්නේ. ඔයා මට දුන්නා නම් මම මේකට මොනවා කෙරුවත් මොනවා මොන දේ කෙරුවත් ඔයාට ඒක කිසි දෙයක් දැනෙන්නට බෑ. දැනෙන්නට බෑ. ඔයාගේ ඇස්වලින් කඳුළු ආවා. ඔයාගේ වචන ඉස්සර වුණා. පුතේ දැන් තව සතියකින් දෙකකින් ඔයා ජේසුට ඔයාවම දෙන්නයි යන්නේ. ඒ උතුම් පූජාත්වරයට යන්නටයි යන්නේ. හැබැයි ඔයා මට මේ ධෛර්යය දුන්නා වගේ නම් ඔයාව ජේසුට දෙන්න යන්න එපයි කියලා කිව්වා. භාගයක් තියාගෙන භාගයක් දෙන්නට බෑ. දෙනවා නම් සම්පූර්ණයෙන්ම දෙන්නට ඕනේ. අපිව ජේසුට දුන්නට පස්සේ දෙවියන්ට දුන්නට පස්සේ උන් වහන්සේ අපිව කඩයි. උන් වහන්සේ අපිව කෑලි කෑලි වලට ඉරලා දායි. ඒකට ඒ කඩන්නට ඔබට ජේසුට දෙවියන්ට ඉඩ දෙන්නට බැරි නම් සුද්ධාත්මයන් වහන්සේට ඉඩ දෙන්නට බැරි නම් මේ පූජාත්වරේ ලබා ගන්නට එපා. බලන්න දෙවියන් වහන්සේ ජේසුව මෙච්චර ලස්සනට ගොඩනගාගෙන ඇවිල්ලා මේ දහසකුත් අයව සුව කරලා සුභාරංචිය දේශනා කරලා අන්තිමට කුරුස ගසට ගෙනියලා සම්පූර්ණයෙන්ම කඩලා දැම්මේ නැද්ද? ඔයා වගේ ජේසුත් කෑ ගැහුවා නම් මාව කඩන්නට එපා. මාව ඉරන්නට එපයි කියලා. මට ඒ සිද්ධිය නිරන්තරයෙන්ම මතක් වෙනවා. ඒ ශුද්ධවන්ත පීතුමාව මගේ මනසට එනවා. මගේ ජීවිතේ මාව කඩනකොට මාව කැඩෙද්දි මාව ඉරද්දි මම අදිමදි කරනකොට මේ සිද්ධිය මගේ මනසට එනවා. මට කිසි අයිතියක් නැහැ කිසිම දෙයකට අයිතිවාසිකම් කියන්නට. මොකද උන් වහන්සේ එක්ක මගේ ජීවිතේ කුරුස යන ගහලයි තියෙන්නේ. එනිසා තමයි උන් වහන්සේ කියන්නේ දැන් මා සිහි කිරීම පිණිස මෙය සිදු කරන්න. දැන් හැම පවුලක්ම දිව්‍ය සප්‍රසාදීය ජීවිතයකට ඇතුල් වෙනවා නම් ප්‍රශ්න ගොඩක් අඩුයි. අද හුඟක් පවුල් තුල පවුල් ආරවුල් ඇති වෙලා තියෙන්නේ. පවුල් තුල අසමාදානය ඇති වෙලා තියෙන්නේ. ජීවිතේ බෙදා ගන්නට බැරි අත්දැකීමකට ගිහිල්ලා තියෙන්නේ. අන්තිමට දික්කසාදයෙන් ඉවර වෙලා තියෙන්නේ මේ කැඩෙන්නට බැරිකම නිසායි, බෙදා ගන්නට බැරිකම නිසායි, බදා ගන්න නිසායි. දැන් බලන්න අද අපේ රටක් හැටියට වෙලා තියෙන්නේ මොකද්ද? මේ රට පාලනය කරන අය, පාලනය කරපු අය බෙදා ගත යුතු දේ බදාගෙන තියාගෙන ඉඳලා අද හුඟක් අයගේ ජීවිත මහා පුදුමාකාර අසහනයකට පත් වෙලා. මුළු රටක් විසින් බෙදාගත යුතු දේ ඉතාමත් සුළු පිරිසක් මහා ධනස්කන්ධයක් බෙදාගෙන සොච්චමක් ජනතාවට ඉතුරු කරලා. එසේනම් මේ රටට අපේ දේශයට එකම පිළිතුර තමයි දිව්‍ය සප්‍රසාදික ජීවිතයකට අපි හැම කෙනෙක්ම එකතු වෙන්නට ඕනේ අනිවාර්යෙන්ම. ඉහළම පුටුවල ඉඳලා පහළම දක්වා ඒ අපේ දේශය තුලත් අප සභාව තුලත් කොතන වුණත් දිව්‍ය සප්‍රසාදික ජීවිතයකට අපි ඇතුළු නැත්තම් අපිට ඉතුරු වෙන්නේ අසහනයයි, අසමාදානයයි. දැන් බලන්න
Jesus වහන්සේව හොයාගෙන මේ ජනතාව ආවා. ආවේ මොකටද? සබාරංචෙන් පෝෂණය වෙන්නට. ඔවුන්ගේ මූලික අවස්ථාවල ගැනවත් ඔවුන් හිතුවේ නැහැ. කන්නේ මොනවද බොන්නේ මොනවද කියලා හිතුවේ නැහැ. සමහර විට උන් වහන්සේ දේශනා කරපුවා අහගෙන ඉන්නට ඇති කන්දුවට දේශනාවේදී කරදර වෙන්නේ මොකටද? අහසේ විහඟුන් දෙස බලන්න ඔවුන්ව සතපන දෙවියන් වහන්සේ ඔබ ගැන බලා ඉන්නේ නැද්ද? මේ වචන ටික මේ මනසට ජනතාවගේ එන්නට ඇති. ඔවුන් ආවේ සුභාරංචියට සවන් දෙන්නට, තමුන්ගේ ජීවිත ගොඩනගා ගන්නට. ජේසුස් වහන්සේ ඔවුන්ට සුභාරංචිය දේශනා කළා, රෝගීන්ව සුව කළා. අපේ පූජක කැඳවීම තුලත් මේ දේම උන්වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙනවා. Sanctifying mission and the glorifying mission. දේව ජනතාව පරිශුද්ධ කිරීම, දෙවියන් වහන්සේව මහිමයට පත් කිරීම. ඉතින් මම ප්‍රේමන්ත සහෝදර සහෝදරනි, අපි ඉඩ දෙමු උන් වහන්සේට අපිව අරගන්නට. අපේ ජීවිතය තුළින් දෙවියන් වහන්සේට මහිමයට පත් කරන්නට ඉඩ දෙමු. අපි ඉඩ දෙමු අපිව කඩන්නට. අපි ඉඩ දෙමු අපිව බෙදා ගන්නට. මෙන්න එතකොට මම දිව්‍ය සප්‍රසාදික ජීවිතයකට ඇතුළත් වෙනවා. මගේ පවුල දිව්‍ය සප්‍රසාදික ජීවිතයට ඇතුළත් වෙනවා. මගේ ගම, මගේ රට, මගේ සභාව දිව්‍ය සප්‍රසාදික ජීවිතයකට ඇතුළත් වෙනවා. මොනතරම් ලස්සන අත්දැකීමකටද උන් වහන්සේ අපිව ගේන්නේ. එතකොට මේ සියල්ලක්ම අපි අත්දකින්නවාද? සුදු දිව්‍ය පූජා යාගයේ තුල. සුදු දිව්‍ය පූජා යාගයේ කියලා කියන්නේ මහා වස්සු සම්භාරයකින් සපිරුණු සුව මෙහෙයක්. බලන්න අපි දේව වචනය තුළින් අපේ ජීවිත පුරවා ගන්නවා. ඊට පස්සේ අපි උන් වහන්සේගේ භෝජනෙන් පෝෂණය ලබනවා. ඒ පෝෂණය ලැබලා තමයි අපි යන්නේ කැඩෙන්නට, බෙදෙන්නට, බෙදා ගන්නට. ජීවිතය හැම සතියකටම සැරයක් ඇවිල්ලා. ඒ වගේම අපිට පෙන්눔 කරලා දුන්න මේ ආබ්‍රහම්, විශේෂයෙන්ම ඔවුන් අර 10න් කොටස ස්වාමීන් වහන්සේට දෙනවා. මේකත් හරිය ලස්සන අත්දැකීමක්. මේ පසුගිය කාල පරිච්ඡේදයේදී කොවිඩ් ආපුවාම පළවෙනි ලොක්ඩවුන් එක තිබුණා, දෙවෙනි ලොක්ඩවුන් එක තිබුණා. කුලි වැඩ කරලා ජීවත් වෙන මිනිස්සෙක් මම දන්නවා. ඔහු හැම මාසෙකම මාව හම්බෙන්න ඇවිල්ලා ඔහුගේ 10න් කොටස කියලා මුදලක් දෙනවා. මම හරිම අදිමදි කරනවා ඒක ගන්න. මං කියනවා, මං දන්නවා ඔබ ගොඩක් මහන්සි වෙලා ජීවත් වෙන්නේ, ඔබ කුලි වැඩ කරලා ජීවත් වෙන්නේ, මම ඔබට සල්ලි දෙන්නනේ, ඔබ මට දෙනවනේ. නෑ නෑ, මේක අනිවාර්යෙන්ම ඔබ වහන්සේ අරගෙන දෙවියන්ගේ කාර්යයක් සඳහා යොමු කරන්න. ඒ දේ හරිම වටිනාකමක් තියෙන නිසා ලොකු මුදලක් නෑ, පුංචි මුදලක් දෙන්නේ ඔහු. මම ඒ මුදල හැමදාම තියාගත්තා සුදු දිව්‍ය පූජා යාගයේ සඳහා. ඔස්ති සහ වයින් ටික අරගත්නේ මම ඒ ඔහු දුන්නේ මුදලින්. මොකද ඒකේ හරි වටිනාකමක් තිබුණා. මොකද ඔහු මහන්සියලා මහන්සියලා උපයපු දෙයින් 10න් කොටස ගෙනල්ලා. ඔහු හරි ලස්සන දෙයක් මට කිව්වා. ආද මම මේ දේ දෙන්නේ හදවතින්මයි. මං උපෙන දෙයින් 10න් කොටස මම වෙන් කරලා දෙන්නේ හදවතින්මයි. ඔහු මට කියනවා, ෆාදර් එහෙම දෙනකොට දෙවියන් වහන්සේ මට දෙනවා ගොඩක් දේවල්. ඔහු කියනවා, මේ කොරෝනා වසංගතය ආව පළවෙනි පාර ආවා, දෙවෙනි පාර ආවා. මං හැම තැනම යනවා මගේ බයිසිකල් එකෙන්. මං ගෙවල් වලට ගිහිල්ලා කුලි වැඩ කරනවා. ඒ ගිය ගෙවල් වල සමහරක් ගෙවල් වල කොරෝනා හැදිලා තිබුණා.
මම බෙහෙතක් කියලා හෙම්බිරිස්සාවකටවත් බෙහෙත් පෙත්තක් බොන්නේ නැහැ. මට ලොකු විශ්වාසයක් තියෙනවා මම උපයන දෙයින් මම දෙවියන්ට ඒ දහයෙන් කොටස දෙන නිසා උන්වහන්සේ මට සුවය දෙනවා. උන්වහන්සේ මට රැකවරණය දෙනවා. ලොක්ඩවුන් කරලා තිබුණා. වහලා තිබුණා රට. ඒත් මට නම් හැමදාම රස්සාව තිබුණා. ඔහු කියනවා. කවදාවත් මම බඩගින්න ඉඳලා නැහැ. උන්වහන්සේ කොහොම හරි මට මාර්ගය සලසලා දීලා තිබුණා. මම කල්පනා කරුවා මේ මිනිස්සයා තුළ මොනතරම් ගැඹුරු අධ්‍යාත්මයක්ද තියෙන්නේ. ඉතින් අපි දෙනකොට ස්වාමින් වහන්සේ අපිට දෙනවා. ඔහු කියපු ලස්සන දේ තමයි. ඔහු කියනවා මම ඒ දේ කළේ නැත්තම් සමහර විට ඊට වඩා දහගුණයකින් දහයෙන් එකක් නෙමෙයි දහගුණයකින් වැඩි වෙලා එක්කෝ මට ලෙඩක් දුකක් හැදිලා ඕවා ටික මගෙන් නැති වෙලා යනවා. මම ඒ දේ දෙවියන්ට දෙන නිසා උන්වහන්සේ මට දෙනවා සැනසීම දෙනවා සුවය දෙනවා. මාව බඩගින්නේ තිබ්බේ නැහැ කියලා. එසේනම් මම ප්‍රේමවන්ත සහෝදර සහෝදරයනි දිව්‍ය සප්‍රසාදයක ජීවිතයකට ඇතුල් වෙච්ච අහිංසක දුප්පත් මිනිස්සෙක් කුලි වැඩ කරලා ජීවත් වෙන මිනිස්සෙක්. පියාණන්ගේද පුත්‍රයාණන්ගේද ශුද්ධහත් පිරන්ගේද නාමයෙන් ආමෙන්. එකම දෙවියන් වහන්සේ කෙරෙහි මම විශ්වාස කරමි. අහසහා පොළොවද පෙරළෙන සියල්ලද මව දාල සියලු බලත් දෙවියන් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. දෙවියන් වහන්සේගේ එකජනක පුත්‍රයා ආනන්ද එකම ස්වාමීන්ද වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. උන්වහන්සේ සෑම කලකටම පෙර පියාණන්ගේ චරිතෝසේක උන්වහන්සේ දෙවියන්ගේ දෙවියෝද ආලෝකෙන් ආලෝකයේද සැබෑ දෙවියන්ගෙන් සැබෑ දෙවියෝද වනසේක. ජනතෝ නමුත් මාන ලැබ පියාණන් වහන්සේ සමග එකම භවත්වය ඇතිව උන්වහන්සේ වැඩ සිටිනසේක. උන්වහන්සේ හේතු කොටගෙන සියල්ල මම ලැබුවේය. මිනිස් අපෝදේ සාද අපේ ගැලුමු දේ සාද උන්වහන්සේ ස්වර්ගයෙන් බැස වදාළසේක. සුදාමන වහන්සේගේ අනුභවයෙන් කන්නේ මරියාවන්ගෙන් මිනිස් බවගෙන උන්වහන්සේ මනුෂ්‍යා වූසේක. තවද උන්වහන්සේ අපෝදේසා පොන්සේ පිලාත් යටතේ කුරුසන ගසු ලැබ මරණ වේදනා විඳ උකුතේ තැපත් කරනු ලැබූසේක. සුදලිවිලි පරිදි උන්වහන්සේ තුන්වනදා උත්තාන වූසේක. උන්වහන්සේ ස්වර්ගාරෝහණව පියාණන් වහන්සේගේ දකුණු පස්සේ වැඩ සිටිනසේක. ජීවතුන්ද මළුන්ද විනිශ්චය කරන්නට උන්වහන්සේ මහිමාන්විතව නැවත වඩිනසේක. උන්වහන්සේගේ රාජ්‍යයට කෙළවරක් නොමැත්තේය. පියාණන් වහන්සේගෙන් හා පුත්‍රයන් වහන්සේගෙන් හා නික්මන සම්විධානන්ද ජීවදායක ආනන්ද වූ ශුද්ධාත්මන වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. උන්වහන්සේ පියාණන්ද පුත්‍රයන්ද සමග එකම වන්දනාවත් මහිමයක් ලැබෙනසේක. උන්වහන්සේ දිවසරුන් මගින් කතා කළසේක. අපෝසලුන්ගේ පැවතෙන එකම ශුද්ධ කතෝලික සභාව කෙරෙහිද විශ්වාස කරමි. පෞකමාව සඳහා එකමක ප්‍රසාද ස්නාපනයක් ඇති බව අදහා ගනිමි. තවද මළුන්ගේ නැත් නැගිටීමද මතු පැවෙන්න සදාජීවිතයේද බලාපොරොත්තු වෙමි. ආමෙන්. අපි දැන් අපගේ ආයදීම් දෙවියන් වහන්සේ වෙත මෙසේ පුද කර සිටිමු. විශ්වාසකින්ගේ ඇදුම් පිළිතුර ස්වාමිනි අප කරන ආඥා අසවදාල මැනව. ස්වාමිනි අප කරන ආඥා අසවදාල මැනව. ආදර දෙවි පියාණනි දීව සප්පසාදෙහි ජීවමානව වැඩ සිටින්නා වූ ඔබ පුතුණුවන් දෑතේ දරා සිටීමට වාසනාවන්ත වූ දේව කැමැත්තට හිස නැමු සුදතුම් පියාණන් ඇතුළු රදගුරු පූජක සැම දෙනට
ලෞකික තෘෂ්ණාවන්ගෙන් මිදෙන්නට අවශ්‍ය සුද්ධාත්මා ලෝකය දානය කරන පිණිසද ස්වාමිනි අප කරන ආඥා සවදාල මැනව ආදර දෙවි පියාණනි දීව සප්පසාද වහන්සේ ලබා ගන්නා අප සැම දෙන ඔබ පුතුණුවන්ගේ ශ්‍රී ශරීරය හේතු කොටගෙන ඒකාබද්ධ වෙන බව සිහි කර හිතුණු වටිනාකම් අනුව අප එකිනෙකා උදෙසා කැඩෙන්නට වැය වෙන්නට අවශ්‍ය වරම් ලැබෙන පිණිසද ස්වාමිනි අප කරන ආඥා සවදාල මැනව ආදර දෙවි පියාණනි නායකයා වීමට කැමැති තැනැත්තා සියල්ලන්ගේ සේවකයා විය යුතුයයි යේසු සමිඳුන් වදාළ වචන සිතටගෙන රටේ ජනතාවට යහපත් ජීවන තත්ත්වයක් ලබා දීමට ඇප කැප වෙන්නට ජනනායකයන්ට සුද්ධාත්ම මඟ පෙන්වීම ලැබෙන පිණිසද ස්වාමිනි අප කරන ආඥා සවදාල මැනව ආදර දෙවි පියාණනි කුඩා කල පටන් තමන් රැක බලාගත් දෙමාපියන්ගේ සිත් නොරිදවා ගරුත්වයෙන් ආදරයෙන් සලකමින් ක්‍රිස්තුන් වහන්සේ පෙන්වා දුන් දහම අනුව ජීවත් වීමට අවැසි වරම් දරු දැරියන්ට ලැබෙන පිණිසද ස්වාමිනි අප කරන ආඥා සවදාල මැනව සුළු මොහොතක් අපගේ පෞද්ගලික ආයදීම් අපි ස්වාමීන් වහන්සේ වෙත යොමු කර සිටිමු. අප හැම පවුලක්ම දිවස ප්‍රසාදික ජීවිතයකට ඇතුළු කරන්නට කියලා. අද මේ සුදු යාගයට අපිත් එක්ක සම්බන්ධ වෙනවා බොහෝ රටවල විදේශ රටවල අය. ඒ අයගේ ජීවිත පුදුමාකාර ලෙස වුන් කඩාගෙන තිබෙන්නේ බෙදා දෙන්නට තම දූ දරුවන් වෙනුවෙන්. දහදුක් විඳිනවා ඔවුන්ගේ විවිධ ලෙඩ රෝග අසනීපතා පවා ඒවා ගැන හිතන්නටවත් වෙලාවක් නැහැ. විසුදු ස්වාමිනේ ඔබ වහන්සේ අපගේ මේ අයදීම් සියල්ලක්ම පිළිගෙන දිවස ප්‍රසාදික ජීවිතයක් තුළින් ඔබ වහන්සේට සාක්ෂි දරන්නට අප හේතුවන්තයන් කළ මැනව මේකෙදී අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමෙන්. පනුරූප කිරීම. සහෝදරවරුනි මාගේ සහ ඔබගේ යාගය සිල් බලති දෙවියන් වහන්සේට ප්‍රසන්න වන පිණිස යාඥා කරන්න. ස්වාමීන් වහන්සේගේ නාමයට ප්‍රශංසාවත් මහිමයත් අත්වනු සඳහාද අපට තමන් වහන්සේගේ මුළු ශුද්ධෝ සභාවටත් ප්‍රයෝජනත්වනු සඳහාද ඔබගේ හස්තවලින් ස්වාමීන් වහන්සේ මේ යාගය පිළිගන්නා සේක්වා. නැගිට සිටින්න. මහෝත්තම දෙවි පියාණනි ඔබ වහන්සේ වෙතර පෙදෙන මේ පුද පඬුරු සමගින් අප සමවද පිළිගෙන දිවස ප්‍රසාදික ජීවිතයක් තුළින් සාක්ෂි දරන්නට අපේ මමත්වය නසාගෙන අපේම වහල්කම් වලට දුබලතාවලට කැඩිලා ඔබ වහන්සේගේම
වරප්‍රසාදයේ ජීවිතයකට ඇතුළත් වන්නට අප හේතු වන්තයන් කළමැන. ඔබ වහන්සේගේ ජීවිතය ඔබ වහන්සේ බෙදාගත්තාසේ අපටද එලෙස ඔබ වහන්සේව අත්දකින්නට මේ සුදු යාගයේ හුවමාරුව මගින් අපට සැලසුව මැන. මේකිද අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමෙන්. ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. ඔබගේ සිත යොමු කරන්න. ස්වාමීන් වහන්සේ වෙත යොමු කර සිටිමු. අපගේ දෙවියන් වන ස්වාමීන් වහන්සේට සූති කරමු. ඒ යෝග්‍ය උද යුතුද ක්‍රාවකි. පරිශුද්ධ පියාණනි, සීල බලති සදාතන දෙවි ස්වාමීනි, අප ස්වාමීන් වන ක්‍රිස්තුස් වහන්සේ මගින් සෑම කල්හිද සෑම තැන්හිද අපේ වහන්සේට තුතිපිදීම සැබවින්ම යෝග්‍යය යුතුය. සාධාරණයේ ගැලවීම දායකය. අන්තිම රාත්‍රි භෝජන වේලාවේදී ක්‍රිස්තුස් වහන්සේ සිය ශ්‍රාවකයන් සමග වැළඳීමට හිඳගත් කල්හි ඔබ වහන්සේට උත්කෘෂ්ඨ ප්‍රශංසාව අත්කර දෙන ප්‍රසන්නතම බිලිපුඩර වන නිර්මල බැටළු පෝතකයාණන් වශයෙන් තමන් වහන්සේම ඔබ වහන්සේට ඔප්පු කළසේක. ක්‍රිස්තුස් වහන්සේ සිය විමුක්තිය බලය කාලය අවසානය දක්වාම අපට ලබා දෙන පිණිස දුක් ප්‍රාප්තියේ මේ සිහිවටනේ අපට දාණය කළසේක. මානව පවුල එකම ප්‍රේමේ එක්සත්කමකින් යුක්තව එකම විශ්වාසයේ ආලෝකයේ ගමන් කරන සඳහා මේ උත්තම දේව ප්‍රසාද නිධානය මගින් ඔබ වහන්සේ ඔබගේ ජනතාව පෝෂණය කරනසේක, සුද්ධවන්ත කරනසේක. මේ පුදුමාකාර දේව ප්‍රසාද නිධානේ පූජාසනය කරා අප පැමිණෙන්නේ වරප්‍රසාදයෙන් පූර්ණ වී උත්තාන වූ ක්‍රිස්තුස් වහන්සේගේ සමානත්ම කරා වර්ධනය වීමටය. මැවිල්ලේ නව ගීතය ගායනය සඳහා මිහිතලය සුරලොව හා එක් වෙද්දී අපි ඔබ වහන්සේට වන්දනාමාන දක්වමින් සකල සුර දූත සේනාවන් සමග සදහටම මෙසේ වර්ණනා කරමු. සුවිසුද්ධය සුවිසුද්ධය ලෝකාධිදේව ස්වාමීන් වහන්සේ සුවිසුද්ධය අහසත් පොළොවත් ඔබගේ මහිමෙන් පිරිතිබේ ස්වර්ගයෙහි ජයශ්‍රී වේවා. ස්වාමීන් වහන්සේගේ නාමෙන් වර්තමානෝ භාග්‍යවත්ය ස්වර්ගයෙහි ජයශ්‍රී වේවා. ඉස්සේය ස්වාමීන් වහන්සේ සැබවින්ම සුවිසුද්ධය. සියලු ශිෂ්‍යදතාවේ උල්පත ඔබ වහන්සේම. එයින් ඔබ වහන්සේගේ ආත්මයන් වහන්සේගේ අනුභවයෙන් මේ පඬුරු පරිශුද්ධවත් කරන මෙන් අපි ආයේද. අපේ සේ යදුනේ මේ පඬුරු අපෝදේශා අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී ශරීරයත් ශ්‍රී රුධිරයත් බවට පත්වන සදහාය. උන්වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙන පෙර පූපේ රැගෙන ඔබ වහන්සේට තුති පුදමින් එය කඩා ස්වකීය ශ්‍රාවකෙන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැම මෙයින්ගෙන අනුභව කරන්න. සැබවින්ම මේ ඔබ උදෙසා පවරා දෙනු ලබන මාගේ ශරීරයයි. රාත්‍රි භෝජනයේ වැළඳ උපසව උන්වහන්සේ සෙම කුසලානුද රැගෙන නැවත තුති පුදා ස්වකීය ශ්‍රාවකෙන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැම මෙයින්ගෙන පානය කරන්න. සබවින්ම මෙය අභිනව වූද අනන්ත වූද ගිවිසුමේ මාගේ රුධිර කුසලානයි. පව්කමාව සඳහා ඔබ උදෙසාද සියලු මනුෂ්‍යනු උදෙසාද ඒ වගුරුණු ලබන්නේ මා සිහි කිරීම පිණිස
මෙය සිදු කරන්න. ඔබ විශ්වාස කරන විරහස ප්‍රකාශ කරමු. ස්වාමිනී ඔබ වහන්සේ කුතු සේක. ස්වාමිනී ඔබ වහන්සේ උත්තානෝ සේක. ස්වාමිනී ඔබ වහන්සේ නැවත වඩින සේක. එහින් පියාණනි උන් වහන්සේගේ මරණය දුත්ථානෙද සිහිපත් කරමින් ජීවනදායක පූපයද ගැළවීමදායක කුසලානද අපි ඔබ වහන්සේට පුද කරමු. ඔබ හැමෙන් සිරිපින් ඔබට සේවය කරන්නට සුදුසන් වශයෙන් සැලකීම ගැන අපි ඔබ වහන්සේට තුති පුදමු. ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී ශරීරයටත් ශ්‍රී රුධිරයටත් සහභාගී වන්නා වූ අප සැම දෙනම සුද ආත්මරන් වහන්සේ විසින් එක්සත් කරුන් ලබන ලෙස අපි ආවනත වයදෙස්සෙමු. ස්වාමිනි මුළු ලොවෙහි පැතර පවත්නා ඔබ වහන්සේගේ සුදු ස්වභාව සී කළ මැනව. ෆ්‍රැන්සිස් නැමැති පොදු පියානන්ද, මැල්කම් රංජිත් නැමැති අපාගරද ගුරුතුමන්ද, සහායක රද ගුරුතුමන්ලා සකල පූජක හා පැවිදි පිරිසද මේ දිව්‍යාගර සහභාගී වන්නා වූ සෑම කෙනෙක් සමගින් එම සබාව දාය ගුණෙන් පිරිපුන් වන්නට සලස්වන මැනව. මෙලොවින් ඔබ වහන්සේ වෙත කැඳවාගත් ස්වර්ගස්ථ වී වදාළ නිකලස් මාකස් ප්‍රනාන්දු අගරද ගුරු හිමිපාණන්, ඇන්සලන් ඩි ක්‍රුස් පියාණන්, ප්ලස්ඩස් ඩි සිල්වා පියාණන් සිහි කළ මැනව. උත්තානේ බලාපොරොත්තු ඇතුව මේ ගිය අපගේ සහෝදර සහෝදරයන්ද ඔබ වහන්සේගේ දයානුකම්පාව කෙරෙහි විශ්වාසය ඇතුව දැසුණු අනෙකුත් සියල්ලන්ද සීකර ඔබ වහන්සේගේ ශ්‍රීවත මඩලේ ආලෝක වෙතට ඔවුන් පිළිගත මැනව. අප සියල්ලන්ට දයානුකම්පා කළ මැනව. භාග්‍යවත් දේව මාතාවන් වන කන මරියාවන්ද, භාග්‍යවත් ජසේ මුනිදුන්ද, භාග්‍යවත් අපෝසල් වරුන්ද සෑම කාලයන්හිම ඔබ වහන්සේගේ කැමැත්ත ඉටු කරමින් දිව්‍ය ගෙවූ සුළු ශුද්ධවන්තයන්ද සා සමග සදා ජීවනයට සහභාගී වීමට අප සුදුසන් කළ මැනව. තවද උන්හා සමග ඔබ වහන්සේට ප්‍රශංසා කිරීමටද ඔබ වහන්සේගේ මහිමය වර්ණනා කිරීමටද ඔබ වහන්සේගේ පුත්‍ර වූ ජේසු ක්‍රිස්තුස් වහන්සේ මගින් අපට වරම් තුන මැනව. උන්වහන්සේ මගින්ද, උන්වහන්සේ සමගද, උන්වහන්සේ කෙරෙහිද සියලු බලති දේවී පියාණනි සදාත්මනනා සමග එක්ව වැඩවසන්නා වූ ඔබ වහන්සේට සකල ගෞරවයත් මහිමයත් සදාත්මත් වේවා. ගලවීමදායක අනුපනතෙන් ප්‍රගුණ වී දේවපදේශයෙන් පුහුණු වී දිවස ප්‍රසාදික ජීවිතයක් තුළින් සාක්ෂි දරන්නට පූජකවරුන් හැටියට අපටත්, ගිහි ජනතාව හැටියට ඔබටත් කැඩෙන්නට බිඳෙන්නට වැයවන්නට ශක්තිය ඉල්ලලා අපි ආඥා කරමු. දේවතාත්තට මෙසේ කනලව කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙලෙහිදී වේවා. අපගේ දිනදා භෝජනය අදා අපට දාන කල මැනව. අපට වරද කරන අයගේ වරදී අප ක්ෂමා කරන්නාක් මෙන් අපගේ වැරදිද ක්ෂමා කළ මැනව. පාපෝස්තාන්ට අසුවීමට අපට නොදී අයහපතින් අප මුදාගත මැනව. ස්වාමිනේ සිලුව යහපතින් අප මුදාලන මෙන්ද අපගේ මෙම ජීවිත කාලයේදී අපට සාමේදර මෙන්ද අපි ආයිදිමු. ඒට වහන්සේගේ කරුණාබර පිට ලැබ නිරතරම පවින් මෙදී සිලු කරදරෙන් සුරක්ෂිත වී අපගේ ගලුම් කරුවානන් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේ
නැවත පැමිණීමේ භාග්‍යවත් අපේක්ෂාවෙන් අපි වෙසෙන්නෙමු. රාජයේද බලයේද මහිමේද සදාටම ඔබ වහන්සේගේය. ස්වාමී ඔබ සමග තබා යමි. මාගේ ස්වාමී ඔබට දෙමින් සුඛිය ශ්‍රාවක නමතව දාල ජේසුස් ක්‍රිස්තුස් ස්වාමීනි. ඔබ වහන්සේ අපගේ පාපයන් නොතකා ඔබගේ සභාවේ විශ්වාසයේ සලකා ඔබ වහන්සේගේ කැමැත්ත පරිදි එම සභාවටද අප පවුල් තුළටද සාමය සමගී දාණය කරන්නට කරුණා කළ මැන ඔබ වහන්සේ සදාටම වැඩ සිටිනසේක රජකම් කරනසේක ආමෙන්. ස්වාමීන් වහන්සේගේ සාමය සවාදානය ඔබ සිළු දනා සමග නිතරම පවතිවා. ඔබ සමගද පවතිවා. අපි එකිනෙකාට සාමය ප්‍රාර්ථනා කරමු. ඔබට සාමය වේවා. ලොවේ පවුහරණ දේවාශිපාලකයාණනි අපට කරුණා කළමනව. ලොවේ පවුහරණ දේවාශිපාලකයාණනි අපට කරුණා කළමනව. ලොවේ පවුහරණ දේවාශිපාලකයාණනි අපට සාමය දුනමනව. ජේසුස් ක්‍රිස්තුස් ස්වාමීන් වහන්සේගේ ශ්‍රී ශරීරයේ ශ්‍රී රුධිර ලබා ගැනීම විනිශ්චය කරුන් ලැබීමටත් වර්ධකර වූ කරුන් ලැබීමටත් හේතුවක් නැවේ. ඔබ වහන්සේගේ යහපත්කමින් මාගේ ශරීරයට සහ මට ආරක්ෂා ප්‍රෝෂිතයක් වේ. මෙන්න ජේසුස් වහන්සේ මෙන්න ලෝකේ පාපයේ දුර්ලණ තැනන් වහන්සේ මෙන්න උන්වහන්සේගේම ජීවිතය කුරුස ගසේදී අපෝදේශා පුදදුන් තැනන් වහන්සේ උන්වහන්සේගේම ශරීරය ශ්‍රී රුධිරය අපව ජීවත් කරවන්නට අපව සුවපත් කරන්නට දාණය කළා වූ දිව්‍ය වෛද්‍යවරයාණන් අජ බාලකයන්ගේ භෝජනයට කැඳවීම ලද්දෝ භාග්‍යවන්තයෝය. ස්වාමිනී ඔබ වහන්සේ මාගේ නිවසට වඩින්නට මම සුදුස්සෙක් නොවෙමි. එහෙත් වචනයක් පමණක් වදාළ මැනව එවිට මාගේ ආත්මය සුවවන්නේය. දෙන මාගේ ශරීරයයි මේ ඔබ උදෙසා වගුරන මා රුධිරයයි මා සීවන ලෙස මෙය සිදු කරන්න මෙය සිදු කරන්න මෙය සිදු කරන්න එපමණ වර ඔබ මාගේ ජීවිතයේ කොටසක්වේ කොටසක්වේ ගෙන සමිදුන් තුති පුදා එය කඩා බෙදා දෙමින් අප උදෙසා ශ්‍රී කය කැඩු ලෙස අප උදෙසා ශ්‍රී ලය බෙදු ලෙස උදමු උදමු අප ජීවිත සිහි කර සමිදුන් පූජක වරම් ලබා ඔබ ජීවිත සිහි කර සමීදුම් පූජක වරම් ලබා
දෙන්න බෙදන්න බැරි විලසින් මමත් වයට යට වූ අපසි බවරා කුරුසියේ යාගයමින් වෙනස් කරන්නට අප දැඩිසිත් නතුවී දීවසප් ප්‍රසාදික දිවියෙන් දේවත්වය අත් දකිමු ඔබ උදෙසා දෙන මාගේ ශරීරයයි මේ ඔබ උදෙසා වගුරන මා රුධිරයයි මා සීවන ලෙස මෙය සිදු කරන්න මෙය සිදු කරන්න මෙය සිදු කරන්න එපමණ වර ඔබ මාගේ ජීවිතයේ කොටසක් වේ කොටසක් වේ ප්‍රියදර සහෝදර සහෝදරයනි අපි මේ සතිය පාර කරමු ස්වාමීන් වහන්සේගේ දෑතට මේ සතියේ හැම දෙයක්ම උන්වහන්සේට බාර දෙන විශේෂයෙන්ම දිව්‍ය සප්‍රසාදික ජීවිතයකට අපි ඇතුළත් කරන්නට කියලා අන්තර්ජාලය ඔස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙන හුඟක් අය සෙත් FM ගුවන් විදුලි ඔස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙන හුඟක් අය මේ හැම කෙනෙක්වම අපි බාර කරමු මේ මොහොතේ ස්වාමීන් වහන්සේට උන්වහන්සේගේ දෑතේ තබමු ඒ උන්වහන්සේට හිමි නමස්කාරය ගෞරවය අපි පුද කරමු අපේ ජීවිත තුළින් කැඩෙන්නට බෙදා ගන්නට බැරි නම් දිව්‍ය ප්‍රසාදික ජීවිතයට ඇතුල් වෙන්නට බෑ. අද මේ දේශයට වෙලා තියෙන ලොකුම විනාශය තමයි ඒ අය කඩා ගන්නේ නැතුව මේ රට පාලනය කරන අය තමුන්ව කඩා ගන්නේ නැතුව මමත්වයට හිර වෙලා ධනයට බලයට හිර වෙලා ජනතාව කඩලා බිඳලා දාලා තියෙනවා. ඔබේ රැකී රක්ෂා භාර කරන ඔබේ ව්‍යාපාර ඔබේ ධීවර කටයුතු ගොවිතැන් කටයුතු දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු මේ සතිය තුළ යන එන ගමනේදී බිමනේදී හැම නපුරකින්ම විපතකින්ම කරදරයකින්ම බෙදා ආරක්ෂා කර දෙන්නට කියලා විශේෂයෙන්ම විවිධ ලෙඩ රෝග තුළ අසරණ වෙලා ඉන්නට සුවය ලැබෙන සතියක් බවට සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේගේ සුවය අත් දකින සතියක් බවට පත් කරන්නට කියලා උන්වහන්සේට අපි නමස්කාර කරමු මෙසේ නමස්කාර වේවා ජේසුනි නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා මගේ ශක්තිය ඔබ වේජේසුනි මගේ ජීවය ඔබ වේ මගේ සුවය ඔබ වේජේසුනි මගේ අයිතිය ඔබ වේ ජීවමාන පරිශුද්ධ ස්වාමිනේ වෙහෙස වන්නාවුද බරුසලන්නාවුද සියල්ලෙනි මා වෙතට එන්න මගේ පැතුම ඔබ වේජේසුනි මගේ මිදුම ඔබ වේ මගේ මාවත ඔබ වේජේසුනි මගේ සියල්ල ඔබ වේ
නමස්කාර වේවාජේසුනි නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා වහන්සේට සදා මහිමයත් ගෞරවයත් ප්‍රශංසාවත් අත් වේවා ආමෙන් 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 ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේකවා ඔබ සමගද වනසේකවා ਸਰබලදාරි දේව මහෝත්මයන් වන පියාණන් වහන්සේද පුත්‍රයාණන් වහන්සේද ශුද්ධ ආත්මයන් වහන්සේද ඔබ සම ආශිර්වාදකට ආරක්ෂා කර සෝපත් කරනසේකවා ආමෙන් යන්න සාමෙන් ආ ප්‍රේමෙන් ජීවත් වන්න දෙවියන් වහන්සේට සෝස්ත්‍ර වේවා සන්ත කුරුසිය අධ්‍යාලමේ අපේ සතරන්ගේ නපකලවා දේවා අපගේ දෙවි ස්වාමිනී පිතාගේ පුත්‍රයාගේ ස්ත්‍රීතු සන්තගේ නාමෙන් ආමෙන් ජෙස්පීටයි සිලු දනාටම ජෙස්පීටයි ෆාදර්